ඔන්න ඉතින් අද පොඩ්ඩක් වෙනස් විදිහේ වීඩියෝ එකකින් තමයි ඔයාලව හම්බ වෙන්න ඉන්නේ. ඉතින් අද වීඩියෝ එක අවසාන වෙනකන් අපිත් එක්ක එකතු වෙලා හිටියොත් ඔයාලට පුළුවන් අලුත් ලස්සන තැනකට අපිත් එක්ක යන්න වගේම කටට රසට ගැමි පදමට කෑම ගන්න පුළුවන් තැනක් ගැනත් දැනගන්න. ඉතින් වෙනද වගේම ආදරෙන් ආයුබෝවන් කියලා ඔයාලා හැම කෙනෙක්වම අපේ V7 ෆැමිලි එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. අපේ පොඩි පස් දෙනාගේම කොණ්ඩ පහුගිය ටිකේ එක වැඩ නිසා කපන්න යන වෙලාවක් තිබුණේ නැහැ. ඉතින් අක්කගේ නංගිගේ කොණ්ඩේ ගොඩක් දිගට වැවිලා. කියන්නේ ඇත්තටම අක්කා නම් කියන්නේ අම්මයි කොණ්ඩේටත් වඩා එයාගේ කොණ්ඩේ දිගයි කියලා. ඉතින් ඇත්තටම මේ ගොඩක් දිගට තුනේ යා නම් කැමතිත් නැහැ කොණ්ඩේ කපනවට. ඒ වුණාට ඒක ටිකක් අවහිරයි. මොකද උදේට පීරන්න ඊට පස්සේ නෑවට පස්සේ කොණ්ඩේ වේලා ගන්න ඒ වගේ දේවල් නිසා. මොකද අපේ අක්කට චුට්ටක් අර පීනස් ඒ වගේ ගතිය තියෙන නිසා කොණ්ඩේ ටිකක් වේලා ගන්න බැරි වුණත් එයාට කිමුහුන් යන්න ගන්නවා. ඉතින් ඒක නිසා චුට්ටක් විතර කොණ්ඩේ කොට කරන්න කියලා හිතුවා. ඉතින් පොඩක් ඒකට කැමති නැහැ. ඒ වුණාට මං කව පස්සේ කොණ්ඩේ වවා ගන්න පුළුවන් නේ පුතේ කියලා මේ කොහොම හරි කැමති කරගෙන කොණ්ඩේ කපන්න එක්කගෙන ගියා. මේ තමයි සැලොන් කායා. මම අපොයින්ට්මන්ට් දානකොටම අපොයින්ට්මන්ට් එක දැම්මේ වීක් ඩේ එක. මොකද වීකෙන්ඩ්ස් වල ගොඩක්ම බිසි සැලොන් එක. ඉතින් ඒක නිසා මම වීක් ඩේ එක අපොයින්ට්මන්ට් එක දැම්මට කලින් දවසක ඒක පොඩක් කැන්සල් කරන්න වුණා පවර් කට් එකක් නිසා. ඒක නිසා බබාලට ස්කූල් ඇරිලා එයාලව එක්කගෙන එන්න පුළුවන් ටයිම් එක. ඒ කියන්නේ මම 4 o'clock වගේ වෙන්න තමයි අපොයින්ට්මන්ට් එක දැම්මේ. දාලා මෙයාලව එක්කගෙන ගියා. මොකද පස් දෙනාගෙම කොණ්ඩේ කපන්න තමයි එක්කගෙන ගියේ. ඉතින් ටිකක් වෙලාත් යන නිසා ප්‍රශ්නයක් නැහැ කිව්වා එක්කගෙන එන්න කියලා. මේ 4 වෙනකොට කොහොම හරි මෙයාලව ස්කූල් එකේ එක්කගෙන ඇවිල්ලා ඊට පස්සේ මේ විදිහට සැලොන් එකට එක්කගෙන ගියේ. මේ තමයි සැලොන් කායකේ ඕන. ඉතින් මේ මල්ලි මුලින්ම අපේ අක්කිව තමයි හෙයා කට් එක කරගත්තේ. ඉතින් අක්කා නම් ගොඩාක් කොණ්ඩේ කොට කරන්න එපා කිව්වා. ඒ වුණාට මම සාමාන්‍ය ප්‍රමාණයක් කොටට කපන්න කිව්වා. මොකද ඒක ඇත්තටම අවහිරයි. මොකද දැන් කොණ්ඩේ පහුගිය ටිකේ දිගට තිබුණානේ. ඉතින් කොණ්ඩේ කියන එකට අක් ගාලා වැවෙනවා. ඒක නිසා මේ මම කොතව චුට්ට දවසකින් ඕක හොඳට වැවේවි. ඒක නිසා කොහොමද දැන් පොඩ්ඩක් විතර කොටට කපමුයි කියලා. ඉතින් ඔය අතර අපේ 4 වෙනිය සුදුගේ කොණ්ඩේ කපන්න පටන් අරගෙන තිබුණා. ඉතින් අපේ 3 වෙනිය 4 වෙනිය 5 වෙනිය මෙන්න මේ 3 දෙනාම කතුරු වුණාම හිටපු ගමන් එක එක විදිහට යාළුවයි කොණ්ඩ කපා ගන්න. ඉතින් ඇත්තටම සුදුගෙත් දැන් ওই කොණ්ඩේ ඉස්සරහට එයා පොඩ්ඩක් කපාගෙන චූටිය කියන්නේ අනිත් දුවගෙත් එයා කොණ්ඩේ පොඩ්ඩක් ඉස්සරහා පොඩි කෑල්ලක් කපාගෙන තියෙන්නේ. මේ තියෙන්නේ ප්‍රෙඩිකියු කරන තැන. ඉතින් මේ සැලොන් එකේ හෙයා කට්ස් විතරක් නෙමෙයි ප්‍රෙඩිකියු, මෙනිකියු, ඊට පස්සේ හෙයා කට්ස්, හෙයා කලරින්, ඊට පස්සේ ස්ට්‍රේටන්, රීබොන්ඩින්, ඊට පස්සේ කැරටින් ට්‍රීට්මන්ට්ස්, ඒ වගේම තව ත්‍රෙඩින් කිව්වහම ෆුල් ෆේස්, අපර් ලිප්ස්, චින් එක, අයිබ්‍රෝස් එහෙම. ඊට පස්සේ ක්ලීන් අප් තියෙනවා, ෆේෂියල් තියෙනවා, ෆේස් මසාජ් තියෙනවා. ඒ වගේ දේවල් ඉතින් එක ස්කින් එකට ගැලපෙන විදියට ඕගොල්ලෝ කතා කරලා මොනවද කියලා අහගන්න. මොකද ගොඩක් දේවල් තියෙනවා එක ට්‍රීට්මන්ට්ස්. ඉතින් ඒවා ඇරුණාම තව නේල්ස් තියෙනවා. ඊට පස්සේ හෙයාර් ට්‍රීට්මන්ට්ස් ඔක්කොම ඒව කරනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් සම්බන්ධ කරගන්න පුළුවන්. මම මෙතන තැන ඒ සියලුම විස්තර වීඩියෝ එකේදී සඳහන් කරන්නම්. ඉතින් මේ තියෙන්නේ යාළගේ ඒ ට්‍රීට්මන්ට්ස් වලට ෆේෂියල් ඒවට භාවිතා කරන රූම්ස් තමයි මේ තියෙන්නේ. කෙමිකල් ට්‍රීට්මන්ට්ස් එහෙම යනවා. මේ තියෙන්නේ හෙයාර් ට්‍රීට්මන්ට් ඒ වගේම කෙමිකල් ට්‍රීට්මන්ට්ස් වලට භාවිතා වෙන රූම් එක. ඉතින් මමත් අර කවුද වගේ හැම රූම් එකකින් එකට බේබි මොකද්ද මේ කිය අහහා ගියා. මොකද හරියටම විස්තරයක් ඔයාලට අරගෙන ඉන්න ඕන නිසා. ඉතින් අක්කේ කොණ්ඩේ පහුගිය ටිකේ ඇත්තටම ගොඩක් වැවුණා. මම ඔයාලට මෙයාලට ඔළුවට ගන්න ඔයිල් එක ගැන විස්තරයක් මම පෝස්ට් එකක් විදිහට අරගෙන ආවා. ඉතින් ඔයිල් එක ඇත්තටම හොඳයි කොණ්ඩේ හොඳට වැවෙනවා. නමුත් මට හොඳ කන්ඩිෂන් එකක් ෂැම්ප් එකක් තවම හම්බුන්නේ නැහැ. මොකද මම එහෙම හම්බුණා නම් අනිවාර්යෙන් ඔයාලත් එක්ක ඒක ෂෙයා කරගන්නවා. මට කලින් හැබැයි රටින් හම්බුණ එකක් තියෙනවා L'Oreal එකේ කිඩ්ස් ෂැම්පූ ඇන්ඩ් කන්ඩිෂනර් එක. ඉතින් ඒක නම් ඇත්තටම ගොඩාක්ම හොඳයි. හොඳ ප්‍රොඩක්ට් එකක්. නමුත් ඊට පස්සේ මට ඒක මෙහි ලංකාවෙන් හොයාගන්න හම්බුනේ නැහැ. ඉතින් පිට රටින් කවුරු හරි නම් නැත්තම් පිට රටින් මෙහෙට බඩු ගෙන්න ගන්න පුළුවන් නම් ඔයාලා කවුරු හරි ඉන්නවා නම් ගෙන්න ගන්න. ඒක නම් ගොඩක්ම හොඳයි. හැබැයි ඉතින් ඔරිජිනල් ප්‍රොඩක්ට් එකම ගෙන්න ගන්න. මෙහි තියෙන ලෝකල් ප්‍රොඩක්ට්ස් මෙහි ලෝකල්වත් මම දැක්කේ නැහැ. L'Oreal එකේ කිඩ්ස් ෂැම්පූ කන්ඩිෂනර් හම්බුන්නේ නැහැ මට. ඉතින් පුළුවන් නම් ඒක නම් ඇත්තටම හොඳයි. මම යූස් කරලා තියෙන නිසා කියන්නේ. ඒ ඇරෙන්න මට මෙයාලගේ කොණ්ඩවලට යූස් කරන්න හොඳ ෂැම්ප් එකක් කන්ඩිෂනර් එකක් තවම හම්බුනේ නැහැ.
ඉතින් අක්කේ කොණ්ඩේ කපලා ඉවර කරලා ඊට පස්සේ මේ විදිහට ආයි කොණ්ඩේ සෙට් කරා. ඉතින් හරිම ලස්සනයි. මේ ලස්සනටම හෙයා කට් එක තියෙනවා. ඒනට අපේ අක්කාගේ නම් මුණෙච්චර හරි නැහැ. මොකද කොණ්ඩේ කැපුවා කියලා. ඉතින් ඇත්තටම මේගොල්ලෝ තාම පොඩිනේ. ඉතින් යාළුවා ලොකු වෙච්ච කාලේ යාට ඕන විදියට ඕන දෙයක් කරගන්න අපෙන් කිසි ප්‍රශ්නයක් නැහැ. දැනට ඉතින් අපි ගාව ඉඳිද්දි පොඩ්ඩක් මේ විදියට පහසු විදියට කරගන්න ඕනේ. මොකද නැත්තම් එයාටත් අමාරුයි. අපි සුදු සැරිසැරිට ගිහිල්ලා මේ අයියාගේ හෙයා කට් එක කරන එක බලලා එනවා hina වෙවි. දැන් අපේ චූටිගේ chance එක. මේ බලන්න අපේ කෙනුවට චූටි යාළුවෙක් හම්බ වෙලාද? කට්ටියගේ සද්ද බද්දයක් නැහැ කියන්නේ මොකක් හරි හොර වැඩක් තමයි. අපේ චූටි නම් කොණ්ඩේ කොට කරන්න ඕනේ කිව්වා. එයාට කොණ්ඩේ පොයින්ට් එක දාන සයිස් එකට තමයි ඕනේ කිව්වේ. ඉතින් එයා කියනවා එයාට කොණ්ඩේ ඕනෙලු. අර උගල දන්නේ ඉස්සර අපේ කාලේ තියෙන කොණ්ඩේ බොබ් කට් කපනවා කියලා. ඉතින් ඒ වගේ කපන්නලු. ඉතින් මෙයා කොණ්ඩේ කර්ලි හෑ එකක් නිසා ඉතින් එහෙම කැපුවට ඒක ලස්සනට සෙට් වෙලා තියෙන්නේ නැහැනේ ස්ට්‍රේට් හෑ එකක් වගේ. ඉතින් මම කිව්වා පුතා පස්සේ කාලෙක එහෙම එකක් කරගමු. ඔයාට පුළුවන් කාලෙක දැන් අපි මේ විදිහට කරගමු කියලා. ওই විදිහට කොණ්ඩේ කැපුවා. ඉතින් අයියාගේ කොණ්ඩෙත් කපලා ඉවරයි දැන්. චූටි කොණ්ඩේ මේ විදිහට සෙට් කරන ගමන් දැන් ඉන්නේ. අපේ කෙනුට හරි වැඩක් වුණා. අතන ප්‍රෙඩිකියු කරන තැන එයා වාඩි වෙලා ඉඳලා එතන වතුර වගේක් තිබිලා ඉතින් එයාගේ කලිසම තෙමිලා. ඉතින් කලිසම තෙමුණ වෙලේ ඉඳන් ඊට පස්සේ පොඩ්ඩක් එයාට අප්සෙට් ගෙදර යන්නලු කලිසම චේන්ජ් කරන්න කියලා කියන ඉතින් තව එක්ස්ට්‍රා අරගෙන ගියේ නැහැ. කොහොම හරි දැන් චූටිගේ කොණ්ඩේ කපලා ඉවරයි. කෙනුගේ කොණ්ඩේ කපා ගන්න තමයි තව ඉතුරු වෙලා ඉන්නේ. ඉතින් දැන් එයා කොණ්ඩේ කපන්න විදියක් නැහැ. මොකද අඬනවා දැන් ගෙදර යන් කිය. ඉතින් ඔන්න අපේ චූටිගේ කොණ්ඩේ ලස්සනයි නේද? එයා ලස්සනට කොණ්ඩේ කපලා තිබුණා. ඉතින් මේ හරිම ලස්සනයි. අය හෙයා කට් එකේ එයාට මාර හැපි කොණ්ඩේ දැකලා. ඉතින් මෙතන ඇත්තටම ලස්සන ෆැෂන් කලර්ස් තියෙනවා. ඒ කලර්ස් ඔක්කොම මෙතන තියෙනවලු. සාමාන්‍ය සැලොන් වල මේ බුක් එක මෙහෙම තිබුණාට ඒ කලර්ස් ගොඩක් ඒවා නෑ සැලොන් එකේ. ඉතින් මෙතන කලර්ස් ඔක්කොම තියෙනවා කිව්වා. ඉතින් මට ඇත්තටම ආසයි තුනා හයිලයිට් එකක් හරි හෙයා කලර් එකක් හරි කරගන්න හෙයා කට් එකක් කරගන්න තෝමනාව තියෙන උනාට අද ටයිම් එකක් නැහැ මේ දේවල් කරගන්න. මෙයාලා ගැටි කරනකොට කොහොමත් රෑ වුණා. මේ මම පෙන්නන්නේ දැන් මේ එක ෆේෂියල් ට්‍රීට්මන්ට්ස් මේ කොලජන් ට්‍රීට්මන්ට්ස් තියෙනවා. ඉතින් ඒ කොලජන් ට්‍රීට්මන්ට්ස් 6ක් වගේ කරාට පස්සේ මොයි සමන් සති දෙකකින් දෙකට එක කරන්න ඕනේ. ඊට පස්සේ මූණට ලොකු ග්ලෝ එකක් එනවා කියලා කිව්වා. ඒක කන්ටිනියු කරාම 6 පාරක් විතර ඊට පස්සේ මාස දෙකකට පාරක් වගේ කරාම ඇති කිව්වා. ඉතින් එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඇවිල්ලා බලන්න ගොඩක් එක ට්‍රීට්මන්ට්ස් තියෙනවා. ඒ වගේම තමයි මේ මට ඇත්තට ගොඩක් මාස හිතුනේ හෙයා කලරින් ලස්සන කලර්ස් තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට මේක දැක්කොත් තේරෙවි මේ ලස්සන හෙයා කලර්ස් තියෙනවා. ඇත්තට මම කරන්න නැහැ. ඒක නිසා මම කලර් එක කරාම කොහොමද කියන්න දන්නේ නැහැ. උනට අනිවාර්යෙන් ලස්සන ඇති. මම ඔයාලට අනිවාර්යෙන් කරොත් වීඩියෝ එකක් පෙන්නන්නම් කොහොමද කලර් එක හරි මගේ හා කට් එකක් හරි කරොත් කොහොමද කියන එක මම ඔයාලට ඒක අරගෙන එන්නම්. දැනට මම මේ වීඩියෝ එකේ පෙන්නනම් මෙන්න මේ විදිය මේ කලර්ස් තියෙනවා. ඔයගොල්ලන්ට ෆැෂන් කලර්ස් දානවා නම් ඊට පස්සේ එක ට්‍රීට්මන්ට්ස් තියෙනවා. ෆේස් ට්‍රීට්මන්ට්, හෙයා ට්‍රීට්මන්ට්, ඔයිල් ට්‍රීට්මන්ට් ඒ හැම එකම. ඉතින් මේක කිඩ්ස් විතරක් නෙමෙයි ලේඩීස් ජෙන්ට්ස් දෙගොල්ලන්ටම මෙතන ට්‍රීට්මන්ට්ස් තියෙනවා. හෙයා කට් තියෙනවා. ඇවිල්ලා කරගන්න පුළුවන්. මේක තියෙන්නේ හරියටම තලවතු ගොඩේ ඉඳන් පැලවත්ත බත්තරමුල්ල පැත්තට යනකොට සැලොන් කාය කියලා Google search කරොත් ඔයාලට ලේසියෙන්ම ලොකේෂන් එක හොයාගන්න පුළුවන්. මම මේකේ description එකේ වගේම first comment එක විදියට මම pin කරලා මේ link ටික සඳහන් කරන්නම් phone numbers එක. ඉතින් අනිවාර්යෙන් ඔයාලා යනවා නම් appointment එකක් දාලා යන්න. මොකද නැත්තම් සමහර විට ගියොත් ඔයාලට crowd එක වැඩිනොත් වැඩි කරගන්න අමාරු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් appointment එකක් දාලා යන්න.
කෙනුගේ මූඩ් එක අප්සෙට්. ඉතින් ඒක නිසා එයාගේ හෙයා කට් එක කරේ නැහැ. අනිත් හැමෝටම නම් එයාලගේ හෙයා කට් ගැන හරිම සතුටුයි. වෙනද ඔක්කොම හොයලා බලලා වැඩ කරන්න ගෙදර අක්කා. ඉතින් අක්කට නිින්ද ගිහිල්ලා ඉතින් බලන්න අපි සුදු අක්කට හෙල්ප් කරන එයාගේ ෂූස් ටික ගලවලා බොක්ස් එකට දාලා සොක්ස් උත් ගලවලා මේ විදිහට අක්කට උදව් කරනවා. ගොඩක් වෙලාවට මගේ වීඩියෝස් බලන ඔයාලත් එක්ක මම ලේසියෙන් හදන්න පුළුවන් කෑම රෙසිපි ෂෙයා කරගන්නවා. අද නම් මම මේ ෂෙයා කරගන්නේ ඔයාලත් එක්ක කෑම රෙසිපි එකක් නෙමෙයි. ගැමි පදමට කටට රහට කෑම කන්න කෑම ගෙන්න ගන්න වගේම 3-5 වර්ග ඔයාලට ගෙන්න ගන්න පුළුවන් තැනක් ගැන තමයි මම මේ සඳහන් කරන්න හදන්නේ. අද හැදුවේ සුදු ලුණු මිශ්‍ර කහබත්. ඉතින් මේ රෙසිපි එක මම ඔයාලට කලින් අරගෙන ඇවිල්ලා තියෙනවා. මගේ පහුගිය වීඩියෝස් වල ඔයාලට දකින්න පුළුවන්. ඒකට මම දැන් එකතු කරගන්නවා මේ අඹ චට්නි එක. අඹ චට්නි එක නම් හරිම රසයි. ඇත්තටම ඒක ඉවරුණා අපේ පොඩි අය ඔක්කොම කෑවා ඒක. ඒ තරමට රසයි අඹ චට්නි එක. ඊට පස්සේ මම මේ එකතු කරගන්නේ පපඩම් මිශ්‍ර රට කජු එහෙම තියෙන මේක බැදුමක් බයිට් එකක් වගේ. ඉතින් ඒක ඊට පස්සේ මේ තියෙන සිංහල අච්චාරු. ඉතින් සිංහල අච්චාරු එකත් හරිම රසයි. ඊට පස්සේ මම එකතු කරගන්නේ බටු මෝචු එක. ඉතින් බටු මෝචු එක හරිම සුවඳයි. බටු මෝචු කිව්වම ඔයාලට මතක් වෙන්නේ දානි ගෙවල් මගුල් ගෙවල් වගේ නේද? ඉතින් ඒ වගේ අර එන සුවඳ ඒ විදියටම තියෙනවා. ඉතින් මේවත් එක මම ඊට පස්සේ තව චිලි පේස්ට් එකක් තිබුණා. ඒකත් මම මේකට එකතු කරගත්තේ නැහැ. මොකද එතකොට වැඩි වෙන නිසා මෙතන කෑම. ඉතින් අපි දවල්ට හැදුවා මාළු ඇඹුල් තියල් හැදුවා. ඊට පස්සේ අල හොදි හැදුවා. මම ඉතින් අඹ වෑංජනීකුත් හැදුවා. අඹ චට්නි එක ගත්තට ගෙදර කන්න අඹ වෑංජනීකුත් හදලා තිබුණා. ඒකත් එක්ක මේ පොඩි අයට මාළු ඇඹුල් තියල් හැදුවට එයාට මාළු බෙදලා ඕනේ කිව්වා. ඉතින් ඒක නිසා මාළු ටිකක් මේ විදියට බැද්දා. ඉතින් අද වෑංජන ගොඩායි. මොකද ඔයාලට කාලා බලලා රස කියන්න ඕන නිසා මම ඔක්කොම ටික මේ විදියට බෙදාගත්තා. මම බලලා දැන් කියන්නම් ඔයාලට කොහොමද රස කියලා. රස කියන කලින් මම ඔයාලට පෙන්නලා ඉන්නම්කො මේ මොනවද කියලා. ඉතින් මෙතන අර කල් තියාගන්න පුළුවන් කෑම වර්ග වගේම 3-5 වර්ග මෙතන තියෙනවා මිරිස් කුඩු එහෙම. ඔයාලට පුළුවන් ඔයාලා රට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් නැත්තම් රට ඉන්න කෙනෙක් හරි නම් නැත්තම් ලංකාවේ මේ වගේ කෑම කන්න ආස වුණත් උයා ගන්න දන්නේ නැතුව උයා ගන්න හැකියාවක් නැති කෙනෙක් නම් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ කැමි පදම කියන ඒගොල්ලන්ට කතා කරලා මේ කෑම ඕඩර් කරලා ගෙන්න ගන්න. ඉතින් ඒක එක්ස්පයර් ඩේට් ඒ හැමදේම සඳහන් කරලා තියෙනවා. මිල ගන්නොත් ඊටාම සාධාරණ පොඩි මිල ගණන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒගොල්ලන්ට කතා කරලා ගෙන්න ගන්න. ඒ වගේම එයාලගේ මෙන්න මේ මිරිස් කුඩු 3-5 ඊට පස්සේ ඒකේ අර බැදපු 3-5 කහ කුඩු හැමදේම තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට පුළුවන් ගෙන්න ගන්න. මේ හොඳම වැඩේ කියන්නේ මගේ මේක බොක්ස් එකක ආවේ. ඉතින් ඒ බොක්ස් එක අරගෙන ආවේ පෝස්ට්මන්. එයා පෝස්ට් එකේ තමයි මම ගෙන්න ගත්තේ. ඉතින් මේ ඒක අරගෙන ඇවිල්ලා එයා මට කියනවා මිස්කේ 3-5 ඒක මාර සුවඳයි. මං කිව්වා කොහොමද 3-5 කියලා දන්නේ කියලා. නෑ මිස් මුළු පෝස්ට් එක ඔෆිස් එකම සුවඳයි මේ 3-5 එක නිසා මේ හරිම සුවඳයි මිස් මේක කිව්වා. ඇත්තටම ඔව් ඒක මාරම සුවඳයි මේ සුවඳයි වගේම රසයි. ඉතින් ඒක නිසා කෑම බීමත් රසයි. ඔයාලා ඕන කෙනෙක්ට පුළුවන් ගැමි පදම කියන එක ඒ තැනට කතා කරලා ඒ ප්‍රොඩක්ට්ස් ගෙන්න ගන්න. මම සඳහන් කරන්නම් පහලින් ඒ විස්තර ඔක්කොම. මම මේ දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ දේශීය නිෂ්පාදන කරන අයට අත දෙන්න වගේම තමන්ගේ ව්‍යාපාරයක් කරලා උත්සාහයෙන් ජය ගන්න අයට මට පුළුවන් විදිහට අත්වලක් දෙන්න අවශ්‍ය නිසා. ඉතින් සැලොන් එකේ වගේම ගැමි පදම නිෂ්පාදනවල වැඩිදුර විස්තර මම මෙහි පහළ සඳහන් කරන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ අවශ්‍ය කෙනෙක්ට ලබා ගන්න පුළුවන් එතනින්. ඉතින් හැමදාම වගේ මගේ වීඩියෝස් වල එකතු වෙලා ඉන්නවල හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. අපිත් එක්ක මේ වගේ ආදරෙන් හැමදාම එකතු වෙන්න කියලා ඔයාලා හැම කෙනෙක්ටම ආරාධනා කරනවා. සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම.